ഇതോടെ കൺസോളിഡേറ്റഡ് ഫൈനാൻഷ്യൽ സ്റ്റേറ്റ്മെന്റ്സിൽ മെയ് എക്സാമ്പിൾ ഗത്വത്തെ മേക്ക് കിയണ പെട്രോ ലിമിറ്റഡ് അക്വയർ 9 മില്യൺ ഓർഡിനറി ഷെയർസ് ഓഫ് ഡിമോ ലിമിറ്റഡ് ലിമിറ്റഡ് ഓൺ 1 ജനുവരി 2018 ബൈ പേയിങ് 14 മില്യൺ ഇമീഡിയറ്റ്ലി. ഞാൻ ഓർഡിനറി ഷെയർസ് മില്യൺ അവയാ പെട്രോ ലിമിറ്റഡ് അക്വയർ കറക്കണ തീയണോ ഡിമോ ലിമിറ്റഡ് ഗെയിൻ 2018 ജനുവരി പാല വേണ്ട മില്യൺ ദാഹത്രക്തമായി ഇമീഡിയറ്റ്ലി പേ കള തീയൻ. ഇതുകൊണ്ട് മെയ് ഫൈനാൻഷ്യൽ സ്റ്റേറ്റ്മെന്റ്സ് ദീല തീയണോ കംപ്രിഹെൻസീവ് ഇൻകം സ്റ്റേറ്റ്മെന്റ് ഒക്കെ പെട്രോ ലിമിറ്റഡ് ഒക്കെ ഡിമോ ലിമിറ്റഡ് ഒക്കെ വാല്യൂസ് ദാള ഇപ്പ ഫൈനാൻഷ്യൽ പൊസിഷൻ സ്റ്റേറ്റ്മെന്റ് ഒക്കെ ദീല തീയണോ 2018 ഡിസംബർ 31 പെട്രോ ലിമിറ്റഡ് ഗെ ഡിമോ ലിമിറ്റഡ് ഗെ വാല്യൂസ് തീയണോ. ഇതോട്ട് അഡീഷണൽ ഇൻഫർമേഷൻസ് വകയ ദീല തീയണോ. നോൺ കൺട്രോളിംഗ് ഇൻട്രസ്റ്റ് അറ്റ് ദ അക്വിസിഷൻ ഈസ് വാല്യൂഡ് അറ്റ് ഇറ്റ്സ് പ്രൊപ്പോർഷൻ ഓഫ് നെറ്റ് അസെറ്റ്സ് ഡ്യൂറിംഗ് ദ ഇയർ. ഡിമോ ലിമിറ്റഡ് സോൾ ഗുഡ്സ് ടു പെട്രോ ലിമിറ്റഡ് അറ്റ് എ വാല്യൂ ഓഫ് 10,000 rupees ബൈ കീപ്പിംഗ് പ്രോഫിറ്റ് മാർക്ക്അപ്പ് 25% ഓൺ കോസ്റ്റ്. ഒക്കെയാണ് ഡിമോ ലിമിറ്റഡ് പെട്രോ ലിമിറ്റഡ് ഗുഡ്സ് ഹോൾ കളിൽ തീയണോ സെലിൻ വാല്യൂ ഒക്കെ 10,000 പ്രോഫിറ്റ് മാർക്കപ്പ് ഒക്കെ 25% ഓൺ കോസ്റ്റ്. കോസ്റ്റ് ഒക്കെ മാത്രം 25% ആകുന്ന തമ്മായി വിൽക്കൊള്ള തീയന്നെ. എന്നാൽ പെട്രോ ലിമിറ്റഡ് ഹാഡ് 20% ഓഫ് സച്ച് ഗുഡ്സ് റിമെയിൻ അൺസോൾഡ്. പെട്രോ ലിമിറ്റഡ് വില വിൽക്കുന്നതിനകത്തു ഇത്ര വിലാത്തിയ അവരുദ്ധാന്തിമിട്ട് സീയറെ വിസാക് തുക വരും. ഇതോട്ട് ഏ ഗത്ത് തുക വരും. ഇതിൻ്റെ പസ്സൊക്കെയാണ് ഓൺ 1 ജനുവരി 2018 പെട്രോ ലിമിറ്റഡ് സോൾ ഫാക്ടറി മെഷീൻ ടു ഡിമോ ലിമിറ്റഡ് അറ്റ് എ പ്രൈസ് ഓഫ് 6,000. ഇങ്ങനെ 2018 ജനുവരി പാല വേണ്ട പെട്രോ ലിമിറ്റഡ് ഫാക്ടറി മെഷീനേക്കാൾ ഡിമോ ലിമിറ്റഡ് വിൽക്കുന്നതിനോ റുപ്യാൽ ഹൈദാഹക്ക് പ്രൈസ് കേൾക്കിട്ട് ഇതോട് കരീൻ വാല്യൂ ഒക്കെ തീരത്തിനോ ഹാർദാസ് അറ്റ് സി ആയി ഡിപ്രിസിയേറ്റ് ഫാക്ടറി മെഷീൻസ് ഓവർ ആൻ 8 ഇയർ പീരിയഡ്. പെട്രോ ലിമിറ്റഡ് ഡിക്ലെയർഡ് ആൻഡ് പെയ്ഡ് 4,500 ഡിവിഡൻസ് ടു ഇക്വിറ്റി ഷെയർ ഹോൾഡേഴ്സ്. അതുപോലെ പെട്രോ ലിമിറ്റഡ് ഡിക്ലെയർ കളുടെ പേ കളിൽ തീയണോ ഡിവിഡൻസ് വിധിയായിട്ട് ഹാരദാസ് പാൻസ് ചെയ്യാകി ഇക്വിറ്റി ഷെയർ ഹോൾഡേഴ്സിലായിട്ട് ഡിമോ ലിമിറ്റഡ് ഡിക്ലെയർ കളിൽ തീയണോ 3,000 rupees ഓഫ് ഡിവിഡൻസ് ഓൾ ഓഫ് ഇറ്റ്സ് ഓർഡിനറി ഷെയർ ഹോൾഡേഴ്സ്. ഓർഡിനറി ഷെയർ ഹോൾഡേഴ്സിലായിട്ട് ഡിക്ലെയർ കളിൽ തീയണോ 3,000 rupees ഡിവിഡൻസ് വിധിയായിട്ട് ബൈ ഇൻ ദിസ് ഇയർ ഹാഫ് ഓഫ് ഇറ്റ്സ് നോട്ട് യെറ്റ് പെയ്ഡ് ഔട്ട് ഹെബൈ ഡിക്ലെയർ കളിൽ തീയണ വകയും ഭാഗ്യ ഗവല നെഹ കിയണ ഇങ്ങനെ ഇഗ്ദാസ് പാൻസിയ ഗവലത്തെ വിച്ച് ഈസ് റെക്കോർഡഡ് ഇൻ ഇറ്റ്സ് ബുക്സ് ആസ് ദ ഡിവിഡൻസ് പേയബിൾ. ഇത്രുഗാണ് ഡിവിഡൻസ് പേയബിൾ കില ദാള തീയണ ഡിമോ ലിമിറ്റഡ് ഗെ ബുക്സ് വല്ല. ഇതുകൊണ്ട് പെട്രോ ലിമിറ്റഡ് ഹാസ് റെക്കോഗ്നൈസ് ഡിവിഡൻ എമൗണ്ട് റിസീവ്ഡ് ആസ് അതർ ഇൻകം. ഇതുകൊണ്ട് പെട്രോ ലിമിറ്റഡ് ഗെ ആൻഡ് ഡിമോ ലിമിറ്റഡ് ഗെ ഓർഡിനറി ഷെയർ ഹോൾഡർ കണക്നെ. ഇതുകൊണ്ട് എയാ മേ ഡിമോ ലിമിറ്റഡ് പെട്രോ ലിമിറ്റഡ് ഗെവ് കാണി തീയണോ അയക്കാന് ഹാഫ് ഗെവല എത്തി. അതോട് ഏക പെട്രോ ലിമിറ്റഡ് ദാകന തീയനെ അത് ഇൻകം കാ പിതിയത് ഇപ്പൊ സാന്തിമെറ്റ് ചെയ്യണോ അറ്റ് ദി ഇയർ ഇൻ ഗുഡ് വിൽ ഹാസ് ബീൻ ഇംപെയർഡ് ബൈ 500 rupees. അതുകൊണ്ട് കോൺസോളിഡേറ്റഡ് ഫൈനാൻഷ്യൽ പൊസിഷനിക്കായി കോൺസോളിഡേറ്റഡ് കംപ്രിഹെൻസീവ് ഇൻകം സ്റ്റേറ്റ്മെന്റ് കഴിത്തമ ആഹാൻ. അതോട് ഏക അതാണ്ട് അപ്പിട്ട ഗലപ്പീംസ് ഒക്കെ കിറണ്ട ഓനെ മുളിമാക്കിയാണോ മുണ്ടിമ പി എസ് കെ വാല്യൂ വെക്ക് ഹോയാകാണ്ടോണ്ട് മെ നോൺ കൺട്രോളിങ് ഇൻട്രസ്റ്റ് ടൈം ഹോയാകാൻ ഇതോട്ട് എസ് കെ വാല്യൂ വെക്ക് അപ്പി ഹോയാകാണ്ട് എസ് കെ വാല്യൂ വെക്ക് ഹോയാകാണ്ട് പുളാങ് എസ് കെ വാല്യൂ വെക്കാന് അപ്പി അപ്പിട്ട് മേക്ക് അക്വയർ പെർസെൻറ്റേജ് തീല തിന്നെ മുളിങ്ങ പി എക്ക് ഹോയാകാമോ ഇതോട്ട് ഷിയാ ക്യാപിറ്റലിലേക്ക് തീയണോ എസ് കെ പാലോസ് ദഹായ് ടേക്കിംഗ് അക്വയർ കറകാന്നെ 9,000 ക്യാൻ 9 മില്യൺ കേനിക്ക. എത്തുകൊട്ട് മെത്തന മീക്ക സിഐന 100% ക്യാൻ പാലോസ് ദഹായ് മെത്തന എത്തുകൊട്ട് നവദാഹക്യാന്നെ 9,000 ഓവർ 15,000 എങ്കിയാണ് 60%. ഇതോടെ റിമൈനിങ് 40 യാട്ട് ഐതി വേണ്ടി നെഹ. ഇതുപോട്ട് അപ്പി മുളിമ കത്തുത്തേമ എസ് ഗെ സബ്സിഡാരിയൊക്കെ വാല്യൂ ഇട്ടിക്ക අපි ගන්නේ අර කලින් ගණන්වල ගත්ත පීග ඉන්වෙස්මෙන්ට් එක අරගෙන
ඒකට value of non-controlling එක ගත්තනේ. එතකොට piece investment cost එක එතකොට P ඉන්වෙස් කරලා තියෙන එක ගාන දීලා තියෙනවා 14,000. 14 මිලියන් තමයි දාලා තියෙන්නේ. එතකොට ඒ විදිහට එනවා 14,000 කියලා. ඊට පස්සේ ඒකට අපි fair value of non-controlling interest එකතු කළාම තමයි අපිට total subsidiary value එක එන්නේ. Total value එක. එතකොට හැබැයි අපිට මෙතන fair value of non-controlling interest දීලා නැති නිසා අපි ඒක හොයාගන්න වෙනවා. එතකොට ඒක හොයාගන්න නම් අපි pre-acquisition return earnings අපිට තියෙන්න ඕනේ. එතකොට ඒ වගේ දේවල් තියෙනවා කියලා අපි දැන ගන්න ඕනේ. එතකොට දැන් මේක pre-acquisition return earnings එහෙම දීලත් නැහැ. එතකොට ඒකත් අපි හොයාගන්නවා. එතකොට ඒක ටික හොයාගන්න අපි මුලින්ම මෙතනින් ගමු ෂෙයා කැපිටල් එක. S කියලා කියන්නේ මෙතන ඩිමෝ කියන එක. ඩිමෝ කියලා දැම්මොත් ෂෙයා කැපිටල් එක තියෙනවා 15,000ක්. ඒකට ප්‍රී ඇක්විසිෂන් රිටේන් ඒර්නින්ග්ස් එකතු කළාම තමයි pre-acquisition return earnings එකතු කළාම තමයි මෙතන අපිට total equity value එක එන්නේ. Total equity value එක එන්නේ මේ non-controlling interest එක අපි බලන්නේ නේ. يعني එකෙන් කොච්චරක් then non-controlling එක කියලා. එතකොට මේක acquisition එකේදී total value එක ගන්න නම් එතකොට ප්‍රී ඇක්විසිෂන් රිටේන් ඇර්නින්ග්ස් උත් හොයා ගන්න වෙනවා. එතකොට ප්‍රී ඇක්විසිෂන් රිටේන් ඇර්නින්ග්ස් ගන්න නම් acquisition retain earnings. එතකොට ඒක ගන්න current. එතකොට අපිට තියෙනවා අපිට මේකේ current year එක දීලා තියෙනවා. එතකොට pre acquisition retain earnings ගන්න අපිට current year එක දීලා තිබ්බට post acquisition එක දීලත් නැහනේ. එතකොට post acquisition return earnings එක තමයි මුලින් හොයාගන්නේ. එතකොට post acquisition return earnings එක නැත්තම් දැන් මේක විදිහට 2018 ජනවාරි පළවෙනිදානි acquisition එකක් කරලා තියෙනවා. එතකොට post acquisition එක විදිහට එන්නේ මේක මේ මොකද profit for the year එකයි dividend pay කරලා තියෙන. ඒ දෙකෙන් තමයි retain earnings වෙනස් වෙලා තියෙන්නේ අවුරුද්දේ. එතකොට ඒ දෙක තමයි එන්නේ post acquisition retain earnings ගද්දි. එතකොට ඒක ගන්දි අපි current year එකේ profit එක profit for the year profit for the year දීන තියෙනවා 7200ක්. ඩිමෝ එකේ 7200ක් දීලා තියෙනවා. ඊට පස්සේ propose dividend එක එකෙන් අඩු වෙලා තියෙනවා. propose dividend එක 3000යි. එතකොට එනවා 4200ක් තමයි net change එක නැත්තම් post acquisition retain earnings. post acquisition retain earnings නැත්තම් net change එක. net change එක කියන්නේ මේ දෙක විතරනේ මේ අවුරුද්දේ වෙන්නේ. එතකොට ඒ හිඳ තමයි මේක post acquisition retain earnings වල මේ දෙක විතරක් ගන්න. එතකොට post acquisition එක දන්නවා අපි දැන්. ඒ කියන්නේ post acquisition එක දන්නවා. එතකොට අවුරුද්දේ අන්තිම තිබ්බ
ටිටේනනිින්ක් සුත් අපිට දීල තිබ්බන මේ එක මේ තියෙන්නේ ටිටේනනිින්ක්ස් කියලා අවුරුද්ධය අන්තිම තිබ වැලිව එක දීල තින 7300. එතකොට අපිට පුළුවන් ඒ 7300 ඇවිත් තියෙන මේ පෝස්ට් ඇක්විෂන් එකයි ප්‍රී ඇක්විෂන් එකයි දෙක ඇඩ්ජස් කරාට පස්සේනේ. ඒ හින්දා ඒ දෙකෙන් අපිට හොයාගන්න පුළුවන් ප්‍රී ඇක්විෂන් රිටේන ඇර්නින්ග්ස්. එතකොට ප්‍රී ඇක්විෂන් රිටේන ඇර්නින්ග්ස් එකයි ර්නිංක්ස් එකතු කළ හම තමයි මෙතන රිටේන් ර්නිංක්ස් at the end එන්නේ. මෙහෙමනේ එතකොට මේ දෙක එකතු කළ හම තමයි රිටේන් ර්නිංක්ස් at the end ඇවිත් තියෙන්නේ. ඒ හින්දා අපිට පුළුවන් ප්‍රී ඇක්විසිෂන් එක ගන්න ඉක්වල් වෙනවා රිටේන් ර්නිංක්ස් at the end එකෙන් අඩු කරනවා පෝස්ට් ඇක්විසිෂන් රිටේන් ඇර්නින්ග්ස්. එතකොට එනවා රිටේන් ඇර්නින්ග්ස් ඇට් ද එන්ඩ් දීලා තිබ්බ 7300ක් කියලා. එතකොට අපිට පෝස්ට් ඇක්විසිෂන් එක ආව 4200ක්. එහෙනම් ප්‍රී ඇක්විසිෂන් එක එනවා තුන්දාස් එකසීයයි. මෙතන දෙනවා 3100. මෙතන ටෝටල් වැලිව එක අපිට දැන් ගන්න පුළුවන් 18100ක් එනවා. මේ 18100ෙන් මේ 18100ෙන් 140ක් තමයි නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක විදිහට එන්නේ. එතකොට මෙතන නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක එනවා 140ක්. එතකොට එනවා වැලිව එක 7240. එතන එතකොට ටෝටල් එක එනවා 21240 එනවා. එතකොට දැන් මෙතන ටෝටල් ඇක්විසිෂන් එකේදී ටෝටල් වැලිව එක වෙන්නේ 18100. හැබැයි මෙතන පී ඉන්වෙස්ට් කරලා තියෙන එකේ වැලිව එක එනවා 21200. එතකොට ඒ දෙක අතර වෙනසක් තියෙනවා මේ 18100යි එතන 21240 කියන එකේ ඩිෆරන්ස් එකක් තියෙනවා. ඒ හින්දා අපිට ෂෙයා කැපිටල් එක ඉක්විටි එකට ඉක්විටි වැලිව එකට මේ ටෝටල් ඉන්වෙස්ට්මන්ට් එක ඉක්වල් වෙන්නේ නැහැ. එතකොට ඒ අතර වෙනස තමයි අපිට ගුඩ්විල් එක කියලා හඳුන ගන්න පුළුවන් එන්නේ. එතකොට වෙන මුකුත් ඇඩ්ජස්ට්මන්ට්ස් නැහැනේ. يعني නන් කරන්ට් ඇසෙට්ස් වලට එහෙම ඇඩ්ජස්ට්මන්ට්ස් නැති හින්දා ඒ වෙනස අපිට ගන්න වෙන ගුඩ්විල් එක කියලා. ඒ හින්දා 21240 18100 අඩු කරලාම ගුඩ්විල් එක එනවා 3140.
ඊට පස්සේ ඒ ටික හරි. ඊට පස්සේ අපිට සෙකන්ඩ් එකෙන් දීලා තියෙනවා during the year demonetized sold goods petrol limited at a value of 10,000 10,000 වලට give විකුණලා තියෙන්නේ. එතකොට මේක ඇවිත් තියෙන්නේ profit profit එක 20 25 25 cost එක මත profit එකක් තියෙනවා. එතකොට මේකෙන් 120ක් unsold විදියට remain වෙලා තියෙනවා කියලා කියනවා. එතකොට ඒක හැදුවොත් එහෙම පේනවා. මෙතන එනවා ඩිමෝ තමයි පෙට්‍රෝට විකුණලා තියෙන්නේ. එතකොට සෙලින් වැලි එක දීලා තියෙනවා 1,000 කියලා. 1,000 කියන්නේ මෙතන කොස්ට් එක 100ට 25ක් එකතු කරලා තමයි මෙතන 125ක් තමයි 1,000 කියලා එන්නේ. එතකොට මෙතන ප්‍රොෆිට් එක එනවා 125 නම් 10,000 කියන්නේ ප්‍රොෆිට් එක එන්නේ 2,000. කොස්ට් එක එනවා 8,000. කොස්ට් එක 8,000. එතකොට මේකෙන් 20% සෙල් කරලා නැහැ. එතකොට රිමේනින් වල එනවා කොස්ට් එක 1,600. ප්‍රොෆිට් එක එතකොට එනවා මේකෙන් 2,000 120ක් නැත්තං 1,600 කියන්නේ 125නේ. ඒක 125න් බෙදලා 25න් වැඩි කළාත් එනවා මෙතන ප්‍රොෆිට් එක 400. ඒ කියන්නේ unrealized profit එක. මේක තමයි unrealized profit එක. එතකොට මේක unrealized කියන්නේ මේ තොගේ තාම විකුණලා නැති හින්දා මේක අපිට තාම උපයලා නැති ආදායම. ඊට පස්සේ මෙතන selling value එක මේක එනවා 2,000. මේ විදිහට තමයි මේක වැලියුස් වෙන්නේ. එතකොට මේක unrealized profit එක. මොකද මේ ඉන්වෙන්ටරි එක තමයි විකුණලා නැති හින්දා. ඊට පස්සේ ඒකේ ඒ ටික හරි ඊට පස්සේ මේ රෙවෙනිව එකට එහෙම ගලපන විදිහ පස්සේ අපි බලමු. ඊට පස්සේ තියෙනවා මැෂින් එකක්. මැෂින් එක තමයි ඊළඟ එකේ තියෙන්නේ. ඊළඟ additional information වල කියලා තියෙනවා ජනවාරි පළවෙනිදා 2018 ජනවාරි පළවෙනිදා පෙට්‍රෝ ලිමිටඩ් එක ෆැක්ටරි මැෂින් එකක් ඩිමෝ ලිමිටඩ් විකුණලා තියෙනවා රුපියල් 6,000යි. කැරින් වැලි එක 4,800යි. එතකොට ඒක ගත්තොත් එහෙම මෙතනින් සෝල්ට් සෙලින් වැලි එකේනවා 6,000. කැරීන් වැලි එක 4. මෙතන තවර ප්‍රොෆිට් එක නැත්තං සර්ස් මවුන්ට් එකක් ඇවිත් තියෙනවා එක්සස් ගේන් එක. එතවර මේකේ කියනවා ඩිප්‍රිසිේෂන් කරනවා කියලා.
එතකොට ඩිප්‍රසිේෂන් කරන්න හින්ද මේක අවන්ත ඩිප්‍රසිේෂන් බලන්න ඕනේ අපි. ඩිප්‍රසිේෂන් එතකොට එනවා 1200 divide by 8 ඩිප්‍රසිේෂන් වැලිව එකෙනවා 150 මේ ඉන්දියට එන්නනය වැලිස් ටික. ඊට පස්සේ ඒකත් හරි. එතකොට ඒකර අද ඉන්කම් වලට එහෙම දාලාන ඇත්ත ඒවා. එතකොට පස්සේ අඩු කරමු. ඉන්ට පස්සේ තියෙනවා පෙට්‍ර ලිමිට ඩික්ලයාන්ට් අර ඩිවිඩන්ස් ටික තියෙන. තවට පෙට්‍ර ලිමිට 4500ක් ගෙවල තියෙනවා ඩික්ලයා කරලා පේ කරල තියෙන. හැබැයි ඩිමෝ ලිමිට 3000ක් ඩික්ලයා කරලා මේකෙන් භාගයක් ගෙවල තියෙන්නේ. එතකොට ඒකෙන් පෙට්‍ර ලිමිටට හම්බෙන ගානත් එයාලා ඒක අද ඉන්කම් වල තමයි දාගෙන තියෙන්නේ. එතකොට ඒක අපි බැලුවත්15,000 shares වෙනුවෙන් එතකොට ඩිමෝ කම්පැනි එක 3,000 ඩිවිඩන් එකක් ඩික්ලයා කරලා තියෙනවා. එහෙනම් මේ පෙට්‍රෝ ලිමිටඩ් හම්බෙන්න ඕනේ ඩිවිඩන් අමවුන්ට් එක අපිට දීලා නැහැ නේ. ඒකත් අපි හොයා ගන්න ඕනේ. එතකොට අපිට කරන්න තියෙන්නේ දැන් පෙට්‍රෝ ලිමිටඩ් එකේ අරන් තියෙන්නේ 9,000 shares. එතකොට ඩිවිඩන්ස් ඩික්ලයාර් 9,000 කියලා ගත්තොත් ඒක ගන්න මේ විදිහට එනවා. එතකොට 3,000 over 15,000 ගත්තොත් එහෙම අපිට එනවා 3,000 over 15,000 කියන්නේ 0.2 වගේ එන්නේ. එතකොට zero point two into 9,000 කියන්නේ මෙතන එනවා පෙට්‍රෝ කම්පැනි එකට 1,800 තමයි ඩිවිඩන් එක ඩික්ලයාර් ඩිවිඩන් එක. එතකොට ඒත් එතකොට 900 එතකොට රිමේන් වෙනවා 900. මේ දෙයට එනවා වැලිප්ස් ටික. ඊට පස්සේ මේකෙත් එතකොට අර අද ඉන්කම් වලින් අඩු කරන්න ඕන ටික අඩු කරමු පස්සේ. ඊට පස්සේ ඒ ටික හරි. දැන් එතකොට මේ ටික අපි බලලා රෙවෙනිව එකට දාමු. මේකේ අන්තිමට කියලා තියෙනවා ගුඩ්විල් එක 500 වලින් ඉම්පයා වෙලා තියෙනවා කියලා. ඒක පස්සේ මෙතන ඉඳාගෙන කලපමු. එතකොට මේකේ දැන් මුලින්ම රෙවෙනිව එක. රෙවෙනිව එක ගද්දි අපිට රෙවෙනිව එක විදිහට මේක අර සෙලින් වැලිව එකක් රෙකෝග්නයිස් කරගෙන තිබ්බනේ. يعني unrealized දේවා ඒවා එතකොට අයින් කරන්න ඕනේ. එතකොට මේකේ විදිහට තිබ්බා
10,000 වැලි එක සෙලින් වැලි එක 10,000 වෙච්ච එකක් ඒක ඉන්ටෙන්ටිටි එකක් නේ. එතකොට ඒක ඩිමෝ ලිමිටඩ් සෙල් කරාම ඩිමෝ ලිමිටඩ් වල රෙවනි එකේ තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් අපි මුලින්ම කරන්න ඕනේ මේ දෙක එකතු කරන්න ඕනේ. දැන් ගෲප් account එක හදද්දී රෙවනි එක පෙට්‍රෝ එකේ ඩිමෝ එක එකතු කරනවා. මුලින්ම අපි මේ දෙක එකතු කරමු 75,000 75,000 plus 75,000 plus 48,000 ඒ දෙක එකතු කරලා තමයි ගන්න. හැබැයි දැන් මේක විදිහට රෙවෙනිව එකක් අඳුනගෙන තියෙනවා ඩිමෝ ලිමිටඩ් එක පෙට්‍රෝ ලිමිටඩ් එක විකුණපු එක. ඒක එතකොට මේකේ අඳුන ගන්න බෑ ඉන්ටෙන්ටිටි එකක් හින්දා. ඒක එතකොට වැලිව එක සෙලින් වැලිව එක 10,000 ඒක අඩු කරන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා කොස්ට් එක. එතකොට මෙතන රෙවෙනි වැලිව කියනවා 113,000. ඊට පස්සේ කොස්ට් ඔෆ් සේල්ස් ගත්තොත් එහෙම කොස්ට් ඔෆ් සේල්ස් මෙතන වැලිව්ස් දීලා තියෙනවා 42,000, 29,500. එතකොට ඒ දෙක ඉස්සලම එකතු කරනවා 42,000 plus 29,500. ඊට පස්සේ ඒකෙත් එතකොට මේකේ පෙට්‍රෝ ලිමිටඩ් සේල් කරපු ඩිමෝ ලිමිටඩ් ගෙන් ගත්ත 10,000ක් තියෙනවානේ. එතකොට ඒක 10,000 තමයි. එයාත් ඒක මේ එයාගේ කවුන්සල් වලට දාලා තියෙන 10,000 කියලා. එයා පර්චේස් කරපු එකක් විදියට. එතකොට ඒක මේකෙන් අයින් වෙන්න ඕනේ ඉන්ටෙන්ටිටි එකක් ඉඳලා. හැබැයි දැන් අර ප්‍රොෆිට් එකකුත් තියෙනනේ අන්රියලයිස් ප්‍රොෆිට් එකක් මේ දාගෙන තියෙනවානේ. පෙට්‍රෝ ලිමිටඩ් එක අර රිමයිනින් 20% වලත්. එතකොට ඒක එකතු කරන්න ඕනේ 400. එතකොට මෙතන වැලිව කියනවා 61,900. 61,900. එතකොට මෙතන ග්‍රොස් ප්‍රොෆිට් එක වෙනවා 51,100. ඊට පස්සේ තියෙන අදර් ඉන්කම්. අදර් ඉන්කම් එකට තිබ්බා මේ ගැලපීම් වගේක්. ඒක එතකොට එනවා අදර් ඉන්කම් කියලා අපිට දීලා තිබ්බා 4,600, 3,800. අපි මුලින්ම මේ දෙක එකතු කරගමු 4,600 plus 3,800. එතකොට ඒකෙන් අර පෙට්‍රෝ ලිමිටඩ් එක එයාගේ ඩිවිඩන් එක අද ඉන්කම් එකක් විදියට අඳුරගෙන තිබ්බා. ඩිවිඩන් එක මේක අද ඉන්කම් විදියට අයින් කරලා තිබ්බා. එතකොට ඒක අපි අද ඉන්කම් වලින් අඩු කරගන්න ඕනේ. එතකොට ඒක 900 අඩු වෙනවා. ඊට පස්සේ තව එතකොට මෙතන අර 1,200ක එක්සස් ගේන් එකක් තිබ්බා. ඒක එතකොට ඒකත් එතකොට අද ඉන්කම් වලට දාලා තියෙන ඒකත් ඉන්ටෙන්ටිටි එකක්. ඒ කියන්නේ පෙට්‍රෝ එකෙන් තමයි ඩිමෝ එලිමිටඩ්ට විකුණලා තියෙන්නේ. එතකොට ඒක ගේන් එකක් වුණාම ඒකත් අපිට අඳුරගන්න බෑනේ ඉන්ටෙන්ටිටි එකක් ඉඳ. ඒකත් එතකොට අඩු කරන්න ඕනේ ඩිඩක්ට්. මේක අද ඉන්කම් එකක් විදියට තියෙන හින්දා දැන් මේ පෙට්‍රෝ ලිමිටඩ් එකේ ඒකත් අඩු කරන්න ඕනේ අද ඉන්කම් වලින්. එතකොට 9,000 minus 1,200 අඩු කරන්න ඕනේ. එතකොට මෙතන වැලිව කියනවා 6,300.
ඊට පස්සේ මෙතන හරි ඊට පස්සේ තියෙනනේ අපිට administrative expenses. Administrative expenses තියෙනවා දීලා 10,200, 7,600. ඒ දෙක අපි මුලින්ම ඇඩ් කරනවා. 10,600, 10,200 plus 7,600. ඒකෙන් එතකොට ඒක එතකොට අර admin expenses කියලා මේ තියෙන depreciation එක ඩිප්‍රසේෂන් එක වැඩියෙන් අඩු කරලා තියෙන එක්සස් ඩිප්‍රසේෂන් කියන්නේ වැඩි තියෙන හින්දා ඩිප්‍රසේෂන් එක එකතු කරන්න ඕනේ. ඒක එතකොට ඒ කියන්නේ ඩිප්‍රසේෂන් වැඩියෙන් අඩු කළ කියන්නේ ඩිප්‍රසේෂන් එකක් එන්නේ නැහැ, ගන්නට එන්නේ නැහැ. එතකොට ඒක අඩු කර එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ වැඩියෙන් අඩු වෙලා තියෙන හින්දා ඒක අපි එකතු කර නැහැ. මෙතන තියන්නේ ඩිප්‍රිසියේෂන් එකනේ මේ අඩු කරන්න ඕනි ගන්න. එතකොට ඒක එකතු අඩු කරනවා. මේ මෙතන අඩු කළ නැති හින්දා එතකොට අර මෙතන වැලිව එක එන්නේ ඇඩමිනිස්ට්‍රේටිව් එක්ස්පෙන්ස් විදිහට 10,200, 7,600 තමයි දීලා තියෙන්නේ. එතකොට ඒකේ මෙතන ඩිප්‍රිසියේෂන් වැලිව එක මේක එතකොට දීලා නැහැ. ඩිප්‍රිසියේෂන් එක තිබ්බේ අපිට ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් වල නේ මේක හොයන්න තිබ්බේ. එතකොට ඒ කියන්නේ ඩිප්‍රිසියේෂන් එක ඉන්ක්ලූඩ් වෙලා නැහැනේ. ඒ හින්දා අපි ඒකත් අඩු කරන්න ඕනේ ඇඩ්මින් එක්ස්පෙන්ස් එකක් විදිහට. ඒ හින්දා ඒකත් අඩු කරලා තමයි අපි මෙතන වැලිව එක 17,650 කියලා දාන එක්ස්පෙන්ස් එකක් වෙන තමයි මෙතන මයිනස් කියලා දැම්මේ. ෆයිනෑන්ස් එක්ස්පෙන්ස් විදිහට අපිට දීලා තියෙනවා 6,400 plus 3,500. එතකොට ඒක වෙනසක් තිබ්බේ නැහැ. ඒ හින්දා 9,900 විදියට දාන්න පුළුවන්. ඊට පස්සේ නම් profit before taxation මේ ටික ගැලපුවට පස්සේ කියන්නේ මෙතන gross profit එකට අද ඉන්කම් ඇඩ් කරලා ඇඩ්මින් එක්ස්පෙන්ස් එකයි ෆයිනෑන්ස් එක්ස්පෙන්ස් එකයි අඩු කර හම් වෙනවා. මෙතන profit before taxation, profit before taxation කියලා නේද 29,850. ඊට පස්සේ tax expense එකක් දීලා තිබ්බ අපිට 4,800 plus 4,000 කියලා. ඒකත් වෙනස් වුනේ නැහැ adjustment මොකුද්ද තියෙන්නේ. ඒ හින්දා මෙතන එනවා value එක 8,800. ඊට පස්සේ එනවා profit for the year.
profit for the year එතකොට එනවා value එක 21,050. ඊට පස්සේ profit for the year non-controlling interest එක non-controlling interest එක ඒ කියන්නේ මේකෙන් profit for the year එක එතකොට අපි මොකද subsidiary එකේ profit for the year එකෙන් non-controlling interest එක තමයි මෙතනින් අපි ගන්නෙ. එතකොට අපි subsidiary එකේ profit for the year එක කීයද කියලා වෙනම හොයාගන්න ඕනේ. ඒක අපි හොයාගන්න එතකොට subsidiary එක ගන්නවා නම් profit for the year එක ගන්න ඕනේ. ඊට පස්සේ ඒක ගන්න පුළුවන් අපිට දැන් profit for the year එක දීලා තිබ්බා. profit for the year කියලා දීලා තිබ්බේ දිමෝ කම්පැනි එකේ දීලා තිබ්බේ 7200. ඒකෙන් ප්‍රොෆිට් එකට වෙච්ච ඇජස්මන්ස් තිබ්බා, ඒව අපි අයින් කරගමු. එතකොට එනවා අන්රියලයිස් ප්‍රොෆිට් එකක් අඳුනගෙන තිබ්බා. අන්රියලයිස් ප්‍රොෆිට් එක 400 ඒක අයින් කරනවා. ඊට පස්සේ එක්සස් ඩිප්‍රිසියේෂන් එක එක්සස් ඩිප්‍රිසියේෂන් එක මේකෙන් අයින් කරන්න ඕනේ. මේකෙන් අයින් කළාම අපි ඒක ඇඩ්මින් එකට දැම්මම එතකොට මේකෙන් අයින් කළාම වෙනවා එක්සස් ඩිප්‍රිසියේෂන් අයින් කළාම මේ දෙක ඇඩ්ජස්ට් කළාට පස්සේ එනවා ප්‍රොෆිට් ෆෝ දි එක 6950. ඇඩ්ජස්ටඩ් ප්‍රොෆිට් ෆෝ දි එක කියලා දාමු. තොර මේ 6 මේකෙන් තමයි නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක ගන්නෙ. නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එතකොට එනවා මේකේ 6 40%. තොර මෙතන දාගන්න පුළුවන් මේකේ නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක 2780. ඊට පස්සේ ඒක එන්නේ නැහැ නේද? එතකොට මේ පේරෙන්ට් කම්පැනි එකට අයිති වෙන්නේ නැති හින්දා ඒක මයිනස් විදියට දාගන්නවා. ඊට පස්සේ ප්‍රොෆිට් ෆෝ ද පී කම්පැනි ෂෙයාර් හෝල්ඩර්ස් වලට ගෙවන්න පුළුවන් විදිහට පී කම්පැනි එකට අයිති වෙන ප්‍රොෆිට් එක 18,270. පෙට්‍රෝ කම්පැනි ෂෙයාර් හෝල්ඩර්ස් ලට ඒ විදියට තමයි එන්නේ. ඊට පස්සේ අපිට
මේටික හරි එතකොට කම්ප්‍රියන්සිව ඉන්කම් ස්ටේට්මන්ට් එක හරි. එතකොට දැන් අපිට තියෙන්නේ consolidated financial statement එක හදන්න. එතකොට ඒක මෙතන නම එන්න ඕනේ consolidated. මේ විදියට රුපීස් වලින් දාන්න ඕනේ මෙතන. කරකෙත් මේ විදියට දාන්න ඕනේ. මේ non current assets ගත්තොත් එහෙම දොර මේක දීලා තියෙනවා non current assets විදියට property plant and equipment. property plant equipment එක ගන්න. එතකොට මේකේ property plant equipment කියලා දීලා තිබ්බේ property plant equipment කියලා දීලා තියෙනවා මෙතන 20,400 15,200. ඒ දෙක ඉස්සෙල්ලම add කර ගන්න ඕනේ. එතකොට ඒකෙන් අපිට තිබ්බනේ අර 1200 එකක්. එතකොට ඒක මේකෙන් අයින් වෙන්න ඕනේ. 1200 කියන්නේ අර ඩිප්‍රිසියේෂන් ගත්තේ මොකද්ද? ප්‍රොෆිට් එකක් තිබ්බනේ. එතකොට ප්‍රොෆිට් එක එන්නේ නැහැ නේ. කියන්නේ මැෂින් එක සෝල්ඩ් කරාට ඒකෙන් ආව එක්සස් එක අපිට ප්‍රොෆිට් එකක් විදියට අඳුරගන්න බෑ. හැබැයි මේක ඒක තියෙනවා. ඒ හින්දා ඒක අපි අයින් කරගන්න ඕනේ. මේක ඒක තියෙනවා කියන්නේ දැන් මේක මේ පෙට්‍රෝ එකෙන් ඩිමෝ එකට විකුණුවාට පස්සේ ඩිමෝ එක ඒක දාලා තියෙන්නේ යාළගේ එයාලා ගත්ත ප්‍රයිස් එක. ඒ කියන්නේ 6,000 වල තමයි දාලා තියෙන්නේ. හැබැයි ඒක ඇත්ත වටිනාකම 4,800. එතකොට ඒක 1,200 වැඩියෙන් තමයි දාලා තියෙන්නේ. ඒ හින්දා තමයි ඒක මෙතනින් අයින් කරන්නේ 1,200 විදිහට. ඊට පස්සේ 1,200 අයින් කරලා අර 150ක් තිබ්බ එක එකතු කරනවා. එතකොට මෙතන වැලිව කෙනවා. ප්‍රොපර්ටි ප්ලාන්ට් ඉක්විප්මන්ට් ඇලිව් එක 34,550. 34,550. ඊට පස්සේ නෝ ගුඩ්විල් එක. ගුඩ්විල් එක අපි කැල්කියුලේට් කරා. ගුඩ්විල් එක කැල්කියුලේට් කරාම ආවේ 3,140. 3,140. එතකොට ඒකෙන් ගුඩ්විල් එක ඉම්පෙයාර්මන්ට් එකක් තියෙනවා කො 500. එතකොට ඒක අයින් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන එනවා වැලිව් එක 2,640. ඊට පස්සේ ගත්තොත් එම් කරන්ට් ඇසෙට්ස් නන් කරන්ට් ඇසෙට්ස් මෙච්චරයිනි. ඊට පස්සේ තියෙනවා කරන්ට් ඇසෙට්ස්. කරන්ට් ඇසෙට්ස් ගත්තොත් කරන්ට් ඇසෙට්ස් විදියට තියෙනවා ඉන්වෙන්ටරි, ට්‍රේඩ් රිසීවබල්ස්. ට්‍රේඩ් රිසීවබල්ස් දැස් අදර් රිසීවබල්ස්. ඊට පස්සේ තියෙනවා කෑෂ් ඇන් කෑෂ් ඉක්විවලන්ට්ස්. cash and cash equivalents. ඊට පස්සේ මෙතන ඉන්වෙන්ටරි එක ගත්තොත් එමේ ඉන්වෙන්ටරි එකේ තියෙනවා දීලා තියෙනවා 7,500, 5,400. මේ දෙක ඇඩ් කරලා තියෙන adjustments කරන්න ඕනේ. මේ දෙක ඇඩ් කළාම වෙනවා
අර අපි වැඩියෙන් දාලා තියෙන දැන් එතකොට පෙට්‍රෝල් ලිමිටඩ් එක පෙට්‍රෝල් ලිමිටඩ් එක සෝල් ඩිමෝ ලිමිටඩ් එකට ඩිමෝ ලිමිටඩ් සෝල්ඩ් ගුඩ්ස් එතකොට පෙට්‍රෝල් ලිමිටඩ් එකේ දාලා තියෙන්නේ රුපියල් 400ක් වැඩි වෙන. ඒ කියන්නේ යාලා ගත්ත පර්චේස් කරපු ප්‍රයිස් එක 10,000 වලට නිදාලා තියෙන. හැබැයි ඒ කෝස්ට් එක ඇත්ත වැලිව් එක 8,000. ඒකෙන් හැබැයි අර සේල් කරපු ටික නැතුව ඉතුරු වෙලා තියෙන ගුඩ්ස් වලනේ අපි ගන්න ඕනේ. එතකොට ඒකෙන් රිමේනින් ඉන්වෙන්ටරි විදිහට තියෙනවා 1,600 තමයි කොස්ට් එක. හැබැයි ඒක දාලා තියෙන්නේ සෙලින් වැලිව් එක 2,000 විදිහට. ඒ හින්දා අපි අර වැඩියෙන් තියෙන 400 මේකෙන් අයින් කරලා තමයි ඉන්වෙන්ටරි එක ගන්න. ඉන්වෙන්ටරි එක එතකොට එනවා 12,500. ඊට පස්සේ ට්‍රේඩ් රිසීවබල්ස්. ට්‍රේඩ් රිසීවබල්ස් වලට එතකොට මෙතන දීලා තියෙන වැලිව්ස් වලින් එනවා 3,800, 2,600. දීල තියෙනවා. ඊට පස්සේ ඒකෙන් ට්‍රේඩ් රිසීවබල්ස් විදියට දැන් මේ අර සෝල් කරපු ගාන දැන් ඩිමෝ කම්පැනි එක හඳුනගෙන තියෙන්නේ පෙට්‍රෝ ලිමිටඩ් එක එයාගේ ට්‍රේඩ් රිසීවබල් එකක් විදියට. ඒ හින්දා ඒක අයින් කරන්න අපි මේකෙන් 400 ඩබල් එකක් අඩු කරනවා 800. ඊට පස්සේ මෙතන ට්‍රේඩ් රිසීවබල්ස් වැලිව් එක වෙනවා 5,600. ඊට පස්සේ අද රිසීවබල්ස් වලට නම් වෙනස් වුණා. එතකොට එන්නේ 2,500 plus 2,000 4,500. ඊට පස්සේ cash and cash equivalents උත් වෙනස් වුණා. ඒකත් එනවා 9,200 plus 5,500. ඇඩ් කරලා 7,000. ඉතන වැලි එකෙනවා එතන ඇජස්මෙන්ට්ස් නැති ඉඳ 14,700. ඊට පස්සේ ටෝටල් ඇසෙට්ස් ටෝටල් ඇසෙට්ස් මෙතන මේ ටික එකතු කරලා හමිනවා 74,000 490. ඊට පස්සේ ඉක්විටි එක ඉක්විටි ඇන්ඩ් ලයබිලිටීස් ගත්තොත් මෙතන මුලින් වෙනවා ඉක්විටි එක විදිහට ෂෙයා කැපිටල් එක. ෂෙයා කැපිටල් එක එන්නේ අපිට මෙතන පෙට්‍රෝ ලිමිටඩ් එකේ ගන්න විතරනේ අපි ෂෙයා කැපිටල් කියලා දාන්නේ ගෲප් අකවුන්ට්ස් හදද්දි. එතකොට ෂෙයා කැපිටල් එකට දීලා තියෙන ගාණ 30,000. 30,000 දීලා තියෙන 30,000 මෙතන දානවා. ඊට පස්සේ තියෙනවා ඔඩිනරි ෂෙයාස් පර් රුපී 1 කියලා ඒක දාන්න පුළුවන් මෙතනින් ඔඩිනරි ෂෙයාස් ඒ ටික. ඊට පස්සේ රිටේන් ඇර්නින්ග්ස් විදිහට රිටේන් ඇර්නින්ග්ස් අපිට ගන්න වෙනවා. ඒක නම් ගැලපීම් ගොඩක් තිබ්බනේ. ඒක එතකොට ගන්න පෝස්ට් ඇක්විෂන් රිටේන් ඇර්නින්ග්ස් අපි මුලින්ම ගන්නවා. පෝස්ට් ඇක්විෂන් මේ පැත්තෙන් ගත්තොත් එහෙම පෝස්ට් ඇක්විෂන් රිටේන් ඇර්නින්ග්ස් වල තමයි අපි ඇඩ්ජස්ට්මන්ට්ස් කරන්නේ. පෝස්ට් ඇක්විෂන් රිටේන් ඇර්නින්ග්ස් ආවා. මේටි එකතු කරන්නේ පී කම්පැනි එක අපි මුලින්ම දාමු පෙට්‍රෝ කම්පැනි. පෙට්‍රෝ කම්පැනි රිටේන් ඇර්නින්ග්ස් තියෙනවා දීලා තිබ්බ අපිට 15,600. ඒකට
අපිට සබ්සිඩාරියකේ රිටර්න් අර්නින්ග්ස් නේ එකතු කරන්න ඕනේ. සබ්සිඩාරියකේ රිටර්න් අර්නින්ග්ස් එකතු කරද්දී ඒක අපිට එක එක ඇඩ්ජස්ට්මන්ට්ස් තිබ්බනේ. ඒ හින්දා අපි ඒවා වෙන වෙනම මෙතනින් හදලම ගමු. පෝස්ට් ඇක්විෂන් රිටර්න් අර්නින්ග්ස් තිබ්බ සබ්සිඩාරියකේ ඩිමෝ කම්පැනි එකේ පෝස්ට් ඇක්විෂන් රිටර්න් අර්නින්ග්ස් ආවේ 4170. ඊට පස්සේ එතකොට එනවා අපිට මෙතන 19770 කියලා. ඊට පස්සේ අපිට තිබ්බා ගුඩ්විල් ඉම්පයාර්මන්ට් එක, ගුඩ්විල් ඉම්පයාර්මන්ට්, ගුඩ්විල් ඉම්පයාර්මන්ට් එක මයිනස් 500. ඊට පස්සේ අන්රියලයිස් ප්‍රොෆිට් එකයි අර මේක දැන් අර ඩිවිඩන් ප්‍රොෆිට් එකට අදාළ වෙන්නේ නැතුව තව රිටේන් අර්නින්ග්ස් වලින් රිටේන් අර්නින්ග්ස් වලට එෆෙක්ට් වෙලා එකෙන් අඩු වෙන්න ඕනේ තියෙන ඒවා තමයි මෙතනින් අඩු කරන්න වෙන්නේ. මොකද ප්‍රොෆිට් ෆෝ දී අපි ගත්තනේ. එතකොට ගුඩ්විල් ඉම්පයාර්මන්ට් එක තියෙනවා. ඊට පස්සේ අන්රියලයිස් ප්‍රොෆිට් එකක් තියෙනවා අර මැෂින් එක විකුණුවාට පස්සේ ඒක වැලිව එක අපි වැඩියෙන් දාගත්තනේ. අන්රියලයිස් ප්‍රොෆිට් එකක් ඒක. එතකොට ඒ කියන්නේ ඒක අපි වැඩියෙන් අරගෙන ඒක එතකොට මේ පෙට්‍රෝ කම්පැනි එක දාගන්න යාලගේ ප්‍රොෆිට් එකක් නැත්තම් ගේන් එකක් විදියට. හැබැයි ඒක ඩිමෝ කම්පැනි එකට විකුණලා තියෙන හින්දා ඒක අන්රියලයිස් ප්‍රොෆිට් එකක්. ඒ හින්දා අපි ඒක මේකෙන් අඩු කරනවා 1200. ඊට පස්සේ තියෙනවා පෙට්‍රෝ එකට ගෙවන්න තියෙන ඩිවිඩන්ඩ් එක තියෙනනේ ඒක අඩු කරන්න ඕනේ 900. එතකොටනේ කියන්නේ රිටේන් අර්නින්ග්ස් කියන්නේ සංචිතයන්නේ. එතකොට ඩිවිඩන්ඩ්ස් අඩු කරලා තමයි ගන්න. එතකොට ඩිවිඩන්ඩ් රිසීවබල් ඩික්ලෙයාර් කරලා තියෙන ගාන ටෝටල් අඩු වෙන්න ඕනේ. දැන් මෙතන ඔල්රෙඩි 900 අඩු වෙලා තියෙනවා. එතකොට ඉතුරු රිසීවබල් 900 එකත් අඩු වෙන්න ඕනේ. ඒ හින්දා තමයි මේ 900 අඩු කරන්නේ. ඊට පස්සේ මෙතන නා 17170 17170. ඊට පස්සේ නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එකක් මෙතනින් දාගමු. නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක ගද්දි මුලින්ම අපිට ආවා මෙතන නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක ආවා ෆෙයා වැලිව ඔෆ් නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් 7240 7240. එතකොට ඒකෙන් ප්‍රොෆිට් එකෙන් ආව ගාන තියෙනවා. ප්‍රොෆිට් එකෙන් අපිට ආවේ ප්‍රොෆිට් එක අපි මේ කම්පැනි එකට හොයාගත්තේ නෑනේ. ඒ කියන්නේ පෝස්ට් ඇක්විෂන් රිටේන් අර්නින්ග්ස් වලින් කොච්චරද කියලා අපි හොයාගත්තේ නෑ. ඒ හින්දා ඒක අපි ගන්න ඕනේ. ඒක අපි මෙතනින් ගමු. පෝස්ට් ඇක්විෂන් post acquisition retained earnings අපිට ආවා 4200. ඊට පස්සේ ඒකෙන් අයින් කරනවා unrealized profit 400 එකයි එකතු කරනවා අර excess depreciation එක. excess depreciation එක එකතු කරනවා 150. එතකොට මෙතන එනවා total post acquisition retained earnings. adjusted post acquisition retained earnings එනවා මෙතන 3950. මේක ගත්තද මතක නෑ මට.
3950 එනවා කොහමරි. එතකොට මේකෙන් තමා අපි මේකෙන් 60% යනවා පෝස්ට් ඇක්විසිෂන් වලට, NCI වලට 40%. NCI වලට 40% කියන්නේ එතන එනවා 1580. එතන ගාන එකතු කරනවා 1580. ඊට පස්සේ අර ඉතුරු ගාන තමයි 60% තමයි පෝස්ට් ඇක්විසිෂන් එක 60% ගන්න මෙතනින්. මේකයි අර ඩිවිඩන් එක එකතු කරාම තමයි මෙතන පෝස්ට් ඇක්විෂන් රිටේන් ඒර්නින්ග්ස් මේක තමයි මෙතන දාලා තියෙන්නේ. නන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් එක මේ දෙක එකතු වෙනවා 8820. ඉන් පස්සේ නන් කන්ට්‍රෝල් නන් කරන් ලයිබිලිටීස් නන් කරන් ලයිබිලිටීස් විදිහට තියෙනවා ටර්ම් ලෝන් එකක්. ටර්ම් ලෝන් එකේ වැලිස් දීලා තියෙනවා 8100, 4700. තර් මෙතන් ටර්ම් ලෝන් ටෝටල් එක එනවා ගරුප් එකට 12800. ඉඩවස් තියෙනවා කරන් ලැබිටිස් current liabilities විදියට එන්නේ dividend payable එකයි trade payable එකයි. dividend payables කියලා මෙතන දීලා තියෙනවානේ 1500. demo company එකේ 1500 දීලා තියෙනවා. හැබැයි ඒකෙන් ඒක ඇතුළේ තියෙනවා පෙට්‍රෝ එකට ගෙවන්න තියෙන 900ත් ඒක අයින් කරන්න ඕනේ. ඒක එතකොට යනවා 600. ඊට පස්සේ තන ට්‍රේඩ් රිසීව් ට්‍රේඩ් පේබල්ස් වල තියෙනවා 3700 plus 2200. ඒ දෙක මුලින් ඇඩ් කරනවා. එතකොට ඒ දෙක ඇඩ් කරලා ඒකෙන් ඒත් අර අන්රියලයිස් ප්‍රොෆිට් එක මේකේ එතකොට මේ ඇතුළේ තියෙනවනේ ඒකත් දාලන් තියෙන්නේ ඩිමෝ එක පෙට්‍රෝට දිනුනහම. එතකොට ඩිමෝ එක යා පෙට්‍රෝ ලිමිටඩ් කියන එක ට්‍රේඩ් පේයබල් කෙනෙක් විදිහට තමයි අඳුනගෙන තියෙන්නේ. ඒකෙන් එතකොට රිමේනින් 400 රිමේනින් 20% වලට අන්රියලයිස් ප්‍රොෆිට් එක වෙච්ච 400 එන්නේ නැහැනේ මේ වැඩියෙන්නේ අරන් තියෙන්නේ. තෝට ඒක අපි අයින් කරන්න ඩබල් ගානක් අඩු කරන්න ඕන. එතකොට මෙතන එනවා 5100.
එතකොට total equity and liabilities. Total equity and liabilities. එතකොට මේ ටික එකතු කරලා ගත්තාම 74,490. මේ විදිහට තමයි මේක ගන්න මෙතන. මේ විදිහට තමයි.